දෙවන ඉනිම කොවිඩ් නිරෝධායන කටයුතු නිසා තාවකාලිකව නවත්තරනේ තියෙන්නේ. ලබන සඳුදා කතාව විකාශනය ආරම්භ වෙනවා. ඉතින් කතාව පටන් ගත්තම අනුහස් තමන්ගේ කරගන්න ආක්ෂා ලිහිණි වළිය පටන් ගන්නවා. අනුහස් කැමති ආක්ෂට. අනුහස්ට ලිහිණි යාළුවෙක් විතරයි. හැබැයි අනුහස්ගේ අම්මා උදේනි කැමති ලිහිණිට. කතාව බලන ප්‍රේක්ෂකයන්ගෙන් වැඩි පිරිසක් කැමති අනුහස් ලිහිණිගේ වෙනවට. ඒත් අනුහස් ඇත්තටම මැරි කරන්නේ ආක්ෂව. ඒ කතාව නිර්මාණය කරලා තියෙන්නේ අනුහස් ආක්ෂා එකතු වෙන විදියට නිසා. අනුහස් කවදක හරි බිස්නස් එක බාරගෙන කරන්න ඕන. අනුහස්ට බිස්නස් එක හිමි වෙන්න නම් ආක්ෂව බඳින්නම වෙනවා. ඒකට අනුහස්ට තියෙන්නේ එක අභියෝගයයි. ඒ අනුහස්ගේ අම්මා උදේනිව ආක්ෂට කැමති කරගන්න එක. අනුහස්ගේ අම්මා උදේනි ලිහිණට කැමති කිව්වට ආක්ෂට කැමති නෑ කිව්වේ නෑ. අනුහස්ගේ අම්මත් ඇත්තරම කැමති ආක්ෂට. නමුත් අනුහස්ගේ අම්මා දන්නවා ආක්ෂ අනුහස්ට කැමති කියලා. ඔයාලට මතක ඇති ආක්ෂගේ අම්මා ශාන්ති ඒ බව උදේනිට කිව්වා. ඒ නිසා ආක්ෂව ලිහිණි වගේ හදාගන්න තමයි උදේනි එහෙම කිව්වේ.